ඒක උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක්. කොහොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත්තට්ට. මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුක සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං. වට වෙලා ගොඩක් අතකින් මම වෙන හදන බකින්. ඒ පාඩුව යන්න මං ඇවිසුවත් අඩු ගන්නවා බෝනස් පිටින්. ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ.